තමයි අපිට බස් එකේ යන්න බර්ඩුබයි වලට ගිහිල්ලා අපි බලමු මොනවද තියෙන්නේ මොනවද කරන්න පුළුවන් කියලා අපි බලමු. අද ලොකුවට අපි කොහොමද යන්න හිතුවේ නෑ. අපි ශනිකව තීරණය කරපු දෙයක් තමයි අපි අද මේ යන්නේ දැන්. ඒ නිසා අපි කියලා බලමු ගිහිල්ලා ඉස්සරහට ඔයාලා බලමු කොහොමද කරන්නේ. කියලා. Close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on we'll go. බස් ස්ටෑන්ඩ් එකේ ඉන්නේ බරඩුබයි. යන් අපි දැන් යන්න හදන්නේ බෝට්ටු තියෙන පැත්තට ඉස්සෙල්ලා. බෝට්ටු තියෙන පැත්තට ගිහිල්ලා අපි බලමු කොහොමද යන්නේ කියලා වතුරේ. සත්‍යයක් අපිට යන ගමන් ඉන්නේ දැන් බෝට් පැත්තට. අපි යන ගමන් ඉන්නේ ඉච්ඡාදාර සාම කියන අස්සන මල් ටිකක් තියෙනවා. ඒකයි වීඩියෝ කරන්න හිතුනේ. मेरा ज्यादा नहीं था. उस पार चलेगा. हाँ उस पार हाँ ये अपना देखा तो आ गया. मेरा फिश नहीं आने का. क्यों? क्या मेरा नहीं उठेगा अभी. प्रेमलाल का है साथ. आजा उन्नदान अभी आवा अनक अविल्ला තියෙන්නේ. We'll go through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on we'll go.
බස් බෝට්ටුවෙන් එළියට ආවා. කඩ. දැන් අපි කොහෙද යන්නේ කියලා තමයි බැලුවේ. යන තැනක් අපි තීරණය කරන්න ආවේ නැති නිසා. Walking alone, the streets are empty. The only thing I can see is my own silhouette. I'm getting stronger, step by step. My cold drink पिएगा. बालाजी. हाँ हाँ. Cold drink पिएगा. कितना clarity आता है मोबाइल से. ඔන්න අපි දැන් ටිකක් ඇවිදලා ආවා. ඇවිදලා ඇවිල්ලා දෙකක් ගොන්න තමයි. hotel එකට. දාලා ගියා පොඩ්ඩක්. කාලේ අපි දැන් ආවට ඒක බීලා තේ බොනවා. කන්න බෑලු කට්ටිය දැන් අපි යාළුවෝ රූම් එකේ යාළුවෝ රූම් එකට දැන් හදලා රුම් එකේ ගිහලා තමයි. हम यहाँ पे इधर रिस्पांसिबिलिटी में जा रहे हैं. කන්න හදලා. ඒක ගිහලා කනවා. थोड़ा रेट करके बाद में जाएगा. और कैंटीन में चाय पी रहे हैं. कैंटीन दिखावा जी थोड़ा. हाँ फ्रेम आपको दिखाओ. फ्रेम मलराम इधर देखो. යාළුවනේ ඔන්න අපි දැන් යාළුවගේ රූම් එකට ගිහිල්ලා දැන් අපි ආයේ අපේ කැම්ප් එකට යන්න තමයි හදන්නේ. ඇවිල්ලා මෙතන තමයි මෙට්‍රෝ ස්ටේෂන් එක. එතනට ඇවිල්ලා පොඩ්ඩක් වාඩි වුණා.
ආඩි වෙලා ඉන්න මෙතන තියෙනවා ලස්සන වතුර මලක් වෙනම. ඒක වෙන්නේ ලේක් කම්පියර්. ලේක්. අපි ඉන්නේ යූනියන් මෙට්‍රෝ ස්ටේෂන් එකේ. රූම් එකට යන්න දැන් වෙලාවත් 6:40 වෙලා තියෙන්නේ 6:46යි දැන්. මෙතන ඉන්න යාළුවෝ අපි යන් වතුරමල ගාඩ් පොඩ්ඩක් වතුරමල ගාඩ් කියලා බලමු. පොඩක් රෑ වුණා. මෙතන තියෙන ලස්සන වතුර මලක්. යූනියන් මෙට්‍රෝ ස්ටේෂන් එක ගාව තමයි තියෙන්නේ. ලස්සන රැට. මෙතන වීඩියෝ එකක් ගන්න ඕන නිසා තමයි පොඩ්ඩක් කෑ වෙලා ආවේ අපි. සංගීත දෙක ගන්නේ ඉල්ල කොම්පද. ඈ? Close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left.